චීනයේ උසස් තාත්වයේ නිර්වාදයේ සාර්ථක නිෂ්පාදකයි. Dongguan Zhuohang Ltd කලින් Zhuohang Precision Machining Factory ලෙස හඳුන්වා අතර 2006 ආරම්භ කරන ලද අතර Guangdong පළාත් Dongguan නගරයේ Hengli නගරයේ වර්ග මෝටර් 6800 කර්මාන්ත ශාලාවක් සහ 100 කොට අධික දක්ෂ කිරීමක ශිල්පිනි සේවය කරේ. අපි මූලික වශයෙන් නිර්වාදයේ සාර්ථක නිෂ්පාදනය එකලස් කිරීම විකිණීම සහ ආනයන සහ අපනයන සේවාවන්හි නිරතව සිටීම. අපගේ කණ්ඩායම විවිධ ඉහළ නිර්වාදයේ සංකීර්ණ ව්‍යවහගත සරචක යන්ත්‍රකරණය සඳහා කැපිපෙනී. Zhuohang गी කර්මාන්ත ශාලාවේ තියෙන කැබරුම් වැඩමුළුවක් Swiss King lathes Meltern බොහෝ කාර්ය මධ්‍යස්ථාන 3 පෙහි ඇතෙස්ටිං යන්ත්‍ර මධ්‍යස්ථාන නිර්වාදයේ ඇඹරුම් යන්ත්‍ර වෛර ඇඩ්ම යන්ත්‍ර යන්දී නිර්වාදයේත් කට්ටල 80 කොට වඩා වැඩි පරිමාණයක් ඇති. නිෂ්පාදන උපකරණ ඊට අමතරව විශිෂ්ට යන්ත්‍රකරණය සහ තාත්තව පාලන හැකියාවන් සපයන වීඩියෝ මෙන්ම යන්ත්‍ර කණ්ඩක මෙන්ම යන්ත්‍ර උස මෙන්ම ෆ්ලෙලිබර් මෝටර් සහ ග්‍රෑස් පරත දුපත් වර්ණව ලක්ෂ ඇතුළු නිර්වාදයේත් පරීක්ෂණ උපාංග කට්ටල 20 කොට අධික පරිමාණයක් අප සතුව ඇති. මෝටර් රථ රොබ විද්‍යාව ඉලෙක්ට්‍රොනික විද්‍යාව සහ විවිධ සේවකාරී යන්ත්‍රෝපකරණ සහ උපකරණ වන විවිධ කර්මාන්ත අංශවල භාවිතය සඳහා උපාංග නිෂ්පාදනය කිරීම සඳහා අප විශේෂීකරණය කිරීම. මෙම පසුගිය වසර කිහිපය තුළ විවිධ වර්ගයේ ප්ලාස්ටික්, ඇලුමිනියම් මුල් නබඳුන් වන විවිධ ශරණවල පොත්තල තුමු ටයිටනියම් මිශ්‍ර ලෝහ සහ මැග්නීසියම් මිශ්‍ර ලෝහය ඇතුළු විවිධ වර්ගවල දරුවයි සැකසීම් පෝස්තු අත්දැකීම අප්‍රස කර ඇත්තෙමු. මීට අමතරව අපි පිරිමිතුගත හා නොවන ආකාරයකින් මත්පිට පෙරියම් කිරීම සහ තොපි පෙරියම් කිරීම සිදු කරන විශ්වාසදායක ශොක් සමග හවුල් වී ඇති. සමානයෙන් ඔවුන් සමානයේ ඇන්ඩුකරණය, දැඩි ඇන්ඩුකරණය, ගලවන්කරණය, නොකළ ආලිපනය, රෙදි ආලිපනය, රන් ආලිපනය කිරීම ආලිපනය, බුරුසව දුරුපුණ උපදැම්ම, කුඩ ආලිපනය සහ පින්තූර කිරීම වන මත්පිට පිළිතකරු කිරීම සහ තොපි පෙරියම් කිරීම භාවිත කරයි. ප්‍රක්‍රිය දීපතිමත් කොබයිසින් නයිට්‍රයෝඩන් සහ ආති සහන වයස්ගත වීමේ අන්දේ ලෙස. ඉංජිනේර සැලසුම් නිෂ්පාදන තාක්ෂණය සහ ආයතනික කළමනාකාරීත්වය මෙන්ම හොඳින් පුහුණු වූ තාක්ෂණ වේදෙන්ගෙන් සිදු මුලත් ඉහළ මට්ටම විශේෂයෙන්ගේ මන්දකනායක අප සතුව ඇති. එපමණකද නොවේ අපි පෙරණද නිෂ්පාදන කාර්යවල කට්ටලයක් සහ නිෂ්පාදන කාර්යාත්මක කිරීම පද්ධතියක් ස්ථාපිත කර ඇති. තාත්තව කළමනාකරණය සහ තීරසර නිෂ්පාදන භාවිතයන්හි විශිෂ්ටත්වය සඳහා අපගේ කැපවීම සාතික කරමින් අප ISO 9001, 2015 ISO 14001, 2015 සහ IAT 10949, 2016 සාතික ලබාගෙන ඇති. ආරම්භයේ සිටීම අපගේ සමාගම මනෝ අවධානයේ නිරන්තර නවෝත්පාදනයේ වරක් ගුණාත්මක භාවයේ කඩිනම් බෙදාහැරීම සහ පාරිභෝගිකය පාර්තමේන් යන ව්‍යාපාරික ආදර්ශ පීඨය පිළිපදන අතර සගේ සම්පන්න සහ සෝද සේව පරිසරයක් ගොඩනැගීමට දැඩි උත්සාහයක් ගෙන ඇති. තම සේවකයන් සඳහා තිරසර වෘත්තීය සංවර්ධනයක් සඳහා වේදිකාවක් ගොඩනැගීමට අමතරව සමාගම පාරිභෝගික තොපති සහ ව්‍යාපාර පුළුල් කිරීම සඳහා උත්සාහ කිරීම උත්සාහයක් ලෙස ජය තත්ත්වයක් හඹ යාමේදී යහපත් විශ්වාසය, ප්‍රායෝගිකත්වය සහ නිර්මාණශීලීත්වයේ ඇතුළත සදාචාරාත්මක ඇදහිල්ලට ඇල සිටි. Zhuohang නිර්වාදයත්වයේ නැරඹීමට ඔබ සදරියෙන් පිළිගැනීමි. අපි ඔබ සමග සහයෝගයෙන් කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා. ඔබගේ අභිරාජ යන්ත්‍රකරණ ව්‍යාපෘතිය සඳහා අදම අපි හා සම්බන්ධ වෙන්න. විද්‍යත් තැපැල් info Zhuohang.com වෙබ් අඩවිය Zhuohang.com දුරකථන 86 ඔබගේ කාලය සඳහා ස්තුතියි. චීනයේ උසස් තාත්වයේ නිර්වාදයේ සාර්ථක නිෂ්පාදකයි. Dongguan Zhuohang Ltd කලින් Zhuohang Precision Machining Factory ලෙස හඳුන්වා අතර 2006 ආරම්භ කරන ලද අතර Guangdong පළාත් Dongguan නගරයේ Hengli නගරයේ වර්ග මෝටර් 6800 කර්මාන්ත ශාලාවක් සහ 100 කොට අධික දක්ෂ කිරීමක ශිල්පිනි සේවය කරේ. අපි මූලික වශයෙන් නිර්වාදයේ සාර්ථක නිෂ්පාදනය එකලස් කිරීම විකිණීම සහ ආනයන සහ අපනයන සේවාවන්හි නිරතව සිටීම. අපගේ කණ්ඩායම විවිධ ඉහළ නිර්වාදයේ සංකීර්ණ ව්‍යවහගත සරචක යන්ත්‍රකරණය සඳහා කැපිපෙනී. Zhuohang गी කර්මාන්ත ශාලාවේ තියෙන කැබරුම් වැඩමුළුවක් Swiss King lathes Meltern බොහෝ කාර්ය මධ්‍යස්ථාන 3 පෙහි ඇතෙස්ටිං යන්ත්‍ර මධ්‍යස්ථාන නිර්වාදයේ ඇඹරුම් යන්ත්‍ර වෛර ඇඩ්ම යන්ත්‍ර යන්දී නිර්වාදයේත් කට්ටල 80 කොට වඩා වැඩි පරිමාණයක් ඇති. නිෂ්පාදන උපකරණ ඊට අමතරව විශිෂ්ට යන්ත්‍රකරණය සහ තාත්තව පාලන හැකියාවන් සපයන වීඩියෝ මෙන්ම යන්ත්‍ර කණ්ඩක මෙන්ම යන්ත්‍ර උස මෙන්ම ෆ්ලෙලිබර් මෝටර් සහ ග්‍රෑස් පරත දුපත්